ඉතින් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා සයුර YouTube channel එකට. ඉතින් මේක තමයි පළවෙනි වීඩියෝ එක සයුර YouTube channel එකේ. ඉතින් අපේ YouTube channel එකේ අරමුණ තමයි දැනුම බෙදා දීම. ඉතින් ලෝකේ තියෙන අලුත් දැනුම, ඒ වගේම ලංකාවේ දේවල් පිළිබඳ දැනුම, ඉතිහාසය පිළිබඳ දැනුම, විද්‍යාත්මක දේවල්, ආගම, මේ හැම දෙයක්ම එක දෙයකට කොටු වෙන්නේ මේ සියලුම දේවල් පිළිබඳ දැනුම ලබා දීම තමයි අපේ channel එකේ අරමුණ. ඉතින් අපි කිසිසේත්ම ලංකාවේ එදිනෙදා දේශපාලනය සහ ඒ වගේ දේවල් නම් කතා කරන්නේ නෑ. අපි කතා කරන්නේ ගොඩක් වෙලාවට දැනුම ලබා දෙන දේවල්. ඉතින් අද අපි කතා කරන්නේ හරි ලස්සන මාතෘකාවක්. සමහරට ඔයාලා මේක අහලත් ඇති, සමහරට අහලා නැතුවත් ඇති. ඒක තමයි පියෙක් නැතුව දරුවෝ බිහි කරන්න පුළුවන්ද කියන එක. ඉතින් අපි දන්නවා පැටියෙක් බිහි කරන්න, දරුවෙක් බිහි කරන්න මව සහ පියා දෙන්නම අවශ්‍යයි කියලා. නමුත් සමහර අවස්ථාවලදී එහෙම වෙන්නේ නෑ. ඔයාලා අහයි කොහොමද එහෙම වෙන්නේ, එහෙම දේවල් ලෝකේ තියෙනවද කියලා. නෑ, ඇත්තටම එහෙම අවස්ථා තියෙනවා. එහෙම විද්‍යාත්මක ක්‍රමයක් තියෙනවා. ඉතින් අද බලමු ඒ වගේ සිද්ධි ලෝකෙ සිද්ධ වෙලා තියෙනවද, කොහොමද ඒවා වෙන්නේ කියලා. ඉතින් 2006 ලන්ඩන් සූ එකේදී කොමඩෝ ඩ්‍රැගන් කෙනෙක්, කොමඩෝ ඩ්‍රැගන් වල දන්නේ නැති මේ ඉන්න සතා, කොමඩෝ ඩ්‍රැගන් කෙනෙක් පැටියෙක් බිහි කරනවා. හැබැයි ඒ ගෑනු සතාට සම්බන්ධ වෙන්න පිරිමි සතෙක් හිටියේ නෑ. නමුත් පැටියෙක් බිහි කරනවා. ඉතින් මේ අවස්ථාවේ තවත් අවස්ථාවක ඉන්දුනීසියාවෙත් සූ එක ඒ වගේ කොමඩෝ ඩ්‍රැගන් කෙනෙක් පැටියෙක් බිහි කරලා තිබ්බා. ඉතින් තව උදාහරණයක් ගත්තොත් තව ෂාක්, ඒ කියන්නේ මෝරෙක් පිරිමි සතෙක් නැතුව, ඒ කියන්නේ ඒත් සත්ව උද්‍යානයක මෝරෙක් හිටියා ගෑනු සතෙක්, පිරිමි සතෙක් නැතුව පැටියෙක් බිහි කරලා තිබ්බා. ඉතින් මෙන්න මේ වගේ පිරිමි සතෙක් නැතුව කොහොමද පැටව් බිහි කරන්නේ? ඉතින් මේකට විද්‍යාත්මකව කියන්නේ පාර්තෙනෝජෙනසිස් කියලා. ඉතින් මේ වචනේ ගත්තාම ග්‍රීක වචනයක්. පාර්තෙනෝ කියන්නේ කන්‍යාව, ජෙනසිස් කියන්නේ උත්පත්ති. ඉතින් කන්‍යාවගෙන් දරුවා බිහි කිරීම තමයි මේකේ මේ වචනේ තේරුම. ඉතින් දැන් මං කිව්වා අර කොමඩෝ ඩ්‍රැගන් කෙනෙක්, ඒ වගේම මෝරෙක්, ඒ වගේම තව සිදුවීම් වාර්තා වෙලා තියෙනවා මේ පාර්තෙනෝජෙනසිස් ගැන විවිධයෙන්, විශේෂයෙන් සත්ව උද්‍යානවල තනි වෙලා හිටපු ගැහැණු අය, සත්තුන්ගෙන් බිහි වෙච්ච ගැන, බිහි වෙච්ච දරුවෝ ගැන, පැටව් ගැන. ඉතින් විශේෂයෙන් ඔය පයිතන්ලා, විශාල උරගයෝ, ඇනකොන්ඩා වගේ සත්තු, මේ වගේ සත්තු පැටව් බිහි කරලා තියෙනවා පියෙක් නැතුව. එහෙම නැත්නම් බිත්තර දාලා තියෙනවා පියෙක් නැතුව. ඒ බිත්තර වලින් පැටව් බිහි වෙලා තියෙනවා. මෙන්න මේ පාර්තෙනෝජෙනසිස් ක්‍රියාවලිය කියන එක, මේ පාර්තෙනෝජෙනසිස් කියන එක විද්‍යාත්මක ක්‍රියාවලිය. මේක මනුස්සයන්ට වෙනවද? ඉතින් ඔයාලට ඊළඟට එන ප්‍රශ්නේ තමයි මේක මනුස්සයන්ට තියෙනවද කියලා. ඇත්තටම එහෙම වාර්තා වෙලා නෑ. මනුස්සයන්ට මේ පාර්තෙනෝජෙනසිස් කියන එක වාර්තා වෙලා නෑ. නමුත් සත්ව ලෝකයේ මේක වාර්තා වෙලා තියෙනවා. විශේෂයෙන් ගත්තාම උරගයෝ, සමහර මාළු වර්ග, සමහර කුරුල්ලෝ, සාමාන්‍යයෙන් ඔය ආත්‍රපෝඩ, ඒ කියන්නේ ඔය කෘමි සත්තුන්ගේ ගත්තාම ගොඩක් මේ පාර්තෙනෝජෙනසිස් ක්‍රියාවලිය තියෙනවා. කඩියෝ, කූඹියෝ. ඉතින් මීමැස්සන්ගේ නම් කොහොමත් ඒ ක්‍රියාවලිය තියෙනවා. විශේෂයෙන් ඔය වැඩකාර මැස්සෝ බිහි වෙන ක්‍රියාවලිය තියෙනවා. පියෙක් නැතුව බිහි වෙනවා, පැටව් බිහි වෙනවා. ඒකට කෞමාර උද්භවය කියලා සිංහලෙන් ඔය ක්‍රියාවලිය හඳුන්වනවා. ඉතින් මේ සත්ව ලෝකෙ ගත්තාම මේක දක්නට ලැබෙනවා. ඉතින් මේක ඇත්තටම මේ විශේෂ ක්‍රියාවලියක් හිතේ පරිණාමිකව ගත්තාම මේ ක්‍රියාවලිය ඇයි පාර්තෙනෝජෙනසිස් තියෙන්නේ කියන එකට පරිණාමික උත්තරයක් තමයි තියෙන්නේ. එතන ඒකට හේතුව තමයි සර්වයිව් වීම. විශේෂයෙන් පිරිමි සතෙක් නැති වුණොත්, යම් සත්ව කොට්ටාසයක පිරිමි සතෙක් නැති වුණොත්, ඒ විශේෂය සම්පූර්ණයෙන් නැති වෙලා යන්න පුළුවන්. හිතන්නකෝ දූපතක මේක උදාහරණයක් විදිහට ගත්තත් මේක ඇත්තටම සිද්ධ වෙච්ච දෙයක්. එක්තරා දූපතක මේ කොමඩෝ ඩ්‍රැගන් ලා ඉඳලා වඳ වෙලා තියෙනවා. ඉතින් පිරිමි සත්තු නැතුව ගිහින් තියෙනවා. නමුත් ගැහැණු සතෙක් ඉතුරු වෙලා තියෙනවා. නමුත් ඒ ගැහැණු සතාගෙන් ඊට පස්සේ ඔය පාර්තෙනෝජෙනසිස් කියන ක්‍රියාවලිය හින්දා පැටව් බිහි වෙලා තියෙනවා. ඉතින් ඒක අර ඒ විශේෂය පවත්වාගෙන යන්න, ඉදිරියට පවත්වාගෙන යන්න ලොකු අනුබලයක් වුණා මේ පාර්තෙනෝජෙනසිස් කියන ක්‍රියාවලිය. ඒ හින්දා පුළුවන් වුණා ඒ විශේෂය දිගටම පවත්වාගෙන යන්න. ඔන්න ඕක තමයි පාර්තෙනෝජෙනසිස් කියන්නේ. ඉතින් ඔයාලට. විවිධ දැනුම, අපේ සමාජය පිළිබඳ ඉතිහාසය, ඒ වගේම ලෝකේ දැනුම, විද්‍යාත්මක දැනුම, ආගමික දැනුම, මේ හැම දෙයක්ම අපි බලාපොරොත්තු වෙනවා මෙන්න මේ චැනල් එකෙන් ගේන්න. එහෙමනම් ඉතින් අද අපි කතා කරේ පාර්තෙනෝජෙනිසිස්, එහෙම නැත්නම් පියෙකු නොමැතිව දරුවෝ බිහි කරන මේ අපූර්ව ක්‍රියාවලිය. ඉතින් මේක විද්‍යාත්මක ක්‍රියාවලියක්. එහෙමනම් ගිහිල්ලා එන්නම් ඊළඟ දවසේ හම්බෙමු. YouTube channel එක හොඳයි නම් YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරන්න, ඔයාලට notification එක ගෙන්න ගන්න ඊළඟ වීඩියෝ එක වෙනුවෙන්. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා දිගටම හැමදාම ඔයාලගේ දැනුම වෙනුවෙන් හරි අපූර්ව වීඩියෝ ගෙනෙන්න. එහෙනම් ගිහිල්ලා එන්නම් ඊළඟ දවසේ හරි අපූර්ව වීඩියෝ එකකින් හම්බෙමු.